කර්ම බීජ උප්පත්ති බීජ හා සංඛාර වෙනේන පහදා දෙන්න කියලා කියනවා. හොඳයි මේක තේරුම් ගන්න. කර්ම බීජ කියලා කියන්නේ යම්කිසි කර්මයක් සිද්ධ කරනකොට ඒ කර්මය නිසා හට ගන්නවා නම් සංඛාර ප්‍රත්‍යයෙන් විඥානය. මේ විඥානීය බීජයක් වෙනවා. සංඛාරයේ විසින් ගොඩනගපු විඥානීය බීජයක්. ඒ සංඛාරයේ කර්මයක් වෙනවා. කර්මයේ බීජයක් වශයෙන් කර්ම බීජයක් වශයෙන් විඥානයක් හට ගන්නවා. හට ගන්න හැම විඥානයක්ම මතු උප්පතියේ හේතුකාරක විඥාන නෙමෙයි. ප්‍රවෘත්ති විඥාන හට ගන්නවා. ප්‍රවෘත්ති කර්ම විපාකයක් වශයෙන් ප්‍රවෘත්ති විපාකයක් දිනේවා. ඒ අද්දැවි විපාකයක් දිනේවා හට ගන්නවා. සමහර කර්ම විපාක වශයෙන් හට ගන්නේ වැඩි. මෙලොවදී හට ගැනීමට හේතු වෙන්නේ නැති කර්මත් තියෙනවා. දැන් වැසිකිලි යන්න ඕන කියලා ගත්තොත් වැසිකිලි යන හිතක් පහළ වෙනවා. අවස්ථාවයක් ඉදු කර ගන්නවා. හැබැයි මේක විනක්කේ පවක්කේ කියලා දාන්න පුළුවන් එකක් නෙමෙයි. නා ගන්න ඕන. හරි දාඩියයි. ඒ ක්‍රියාත්මක වෙනවා. නා ගැනීම හදා කාය සංකාර ක්‍රියාත්මක නාණ්ඩ යනවා. කාය සංකාර ක්‍රියාත්මකයි. නාණ්ඩ යන හිතකුත් පහළ වෙනවා. සංකාර පත්‍ය විඥානං හිතනත් පහළ වුණා. හැබැයි මතු උප්පත්තියක් හට ගන්නවත් කර්ම විපාකයක් වශයෙන් ඇවිදින නිසා කරදර දෙන්නවත් හිතුවේ නෙදී පාප කර්මයක් වූ පුණ්‍ය කර්මයක් කියන දේක් එතන හටගත්තේ නැහැ. දැන් මෙන්න මේ වගේ දේවල් අරිහතුන් වහන්සේගෙන් සිව්පහේ හොයන්න පරීක්ෂා කරන්න ඒ සඳහා පින්ද පාත යන්න බල මුත්‍රා පහ කරන්න යන්න අතපය හොදා ගන්න මූණ හොදා ගන්න නා ගන්න නැත්නම් ඒ කියන සෑම කටයුත්තක්ම කරන්න ආවත් ඇටිවුරු හොදා ගන්න ඒවලත් කර්ම විජ නිකුත් වෙනවා. ඒවෙන් ඒ ටික කරනවා. හැබැයි ඒවා මතු උප්පත්තියකටවත් විපාක දෙන්නවත් හේතු වෙනේවා නෙමෙයි. එහෙම කොටසක් තියෙනවා. තව සමහර කොටස් තියෙනවා. මෙලෝදී විපාකයක් දෙන්න හේතු වෙනවා. හැබැයි ජනක කර්මයක් බවට පත් කරන්න හේතුවක් නෙමෙයි. මතු උප්පත්තියක් ගෙන දෙන්නේ ඒ කර්ම හේතු වෙන්නේ නැහැ. කර්ම පටයක් බවට පත් වුණා. සම්පූර්ණ කර්මයක් බවට පත් වුණේ ඒවා තියෙනවා කාය කර්ම වචී කර්ම වල. ඒවෙන් හේතු වෙනවා මතු උප්පත්තිය හේතු වෙන ජනක කර්ම ශක්තියක් නිපදවනවා. එහෙම කර්ම බීජයක් ආවොත් මතු වෙලා ආවොත් ඒකෙන් මතු වෙනවා මතු උප්පත්තියේ හේතු. එතකොට ඒවා තමයි උප්පත්ති කර්ම බීජ කියලා කියන්නේ. දැන් සතෙක් මරන්න ගිහිල්ලා සතෙක් දැකීම රතක බව දැනුම මරණ චේතනාව යොදන උපක්‍රමයේ ක්‍රියාත්මක කිරීම සත්වයාගේ මරණය. මෙන්න මේ කාරණා පහ සකස් වුණ ප්‍රාණඝාතී පිළිබඳ කර්ම පතයක් වෙනවා. දැන් අපි හිතමු යම්කිසි පුද්ගලෙක් ගමනවා සබල පොළඟේ ගෙයි ඇඳ අස්සට. බලගුණා පොළඟ වාගෙන. මේක වයින් කියලා දැම්මොත් එහෙම මුද අගලනවා. වයසක මිනිස්සෙක් හරි නැත්නම් වැඩි තේරුම් ගාලා වැඩි මිනිහෙක් අතරට දාලා අර ඇඳාස්සෙ මොකද දඟලනවා නේද බලන්න පු කියා කියනවා. වැඬුව ගා මිනිහර වෙනවා පොළඟේ ඇතුලේ අගලනවා. දැන් ගත්තා පොල්ලම් දෙන්න වැඩි. හොඳට ඔළුව අල්ල ගැහුවා පාන. දැන් මොකද? එයා සතෙක් කියලා හිතාගත්තට පස්සේ සතෙක් හිටියේ. හැබැයි මරන්න ඕන කියලා චේතනාවක් ආවා. යොදන උපක්‍රමී පොල්ලා කරගෙන ගහන්න ඕන කියලා ගත්තා. උපක්‍රමී ක්‍රියාත්මක කළා. සතෙක් හිටවු නිසා නේද රබර පොළ ගන්න නිසා වැරෙන්ඩ එකක ඉඳන් හිටියේ නේ. හැබැයි කර්ම කර්මපතය සිද්ධ වෙන දවසේ ඉන්න කාරණා තුනක් සිද්ධ කළා. සතෙක් නැති නිසා සතෙක්ුණේ නැහැ. සතෙක් කියලා හිතුවා. මරණ චේතනාව ක්‍රියාත්මක කළා. උපක්‍රමී යෙදුවා. උපක්‍රමී ක්‍රියාත්මක කළා ගැහුවා. ඒ ටික සිද්ධ වුණා. හැබැයි සතෙක් නොහිටව නිසා මැරෙන එකේ කෙතන හිටියේ නේද? කෙතන හිටියේ රබර් පොළඟේ. දැන් මොකද වෙන්නේ? මෙන්න මෙව්වා. එතන කර්මයක් සිද්ධ වුණා. කර්මපතයක් උනේ නැහැ. වායම් පොළඟේ හිටියා. ඒ වලගෙක්ම හිටියා. අර කිව්වේ ටිකේදී පහම සිද්ධ වුණා. කර්මපතයක් බවට පත් වෙනවා. මනෝ කර්මයක් අභිජ්ජා ව්‍යාපාද මිත්‍යාදිට්ඨි කියන්නේ මේ තුනේ වෙන. මනෝ කර්මයක් කර්මපතයක් වෙන්නේ මනෝද්වාරයේ ක්‍රියාත්මක වෙන අභිජ්ජා ව්‍යාපාද මිත්‍යාදිට්ඨි කියන තුන. නැත්නම් කයින් කයින් නම් බොරු කේලම් පරිසවදින ප්‍රාව කියන හතරේ. ප්‍රාණඝාත අදත්තාදාන කාමිත්‍යාචාර කියන තුනේ තමයි කාය කර්මයකින් කර්මපතේ. අවිද්‍යා ව්‍යාපාද මිත්‍යාදිට්ඨි කියන්නේ මේ තුනේ වලින් තමයි. මනෝ කර්මය ඉන්නේ. හැබැයි මනෝ කර්මයක් ක්‍රියාත්මක වෙන්නේ මනෝ කර්මයේ මුල් කරගෙන කාය කර්ම හෝ වාචික කර්ම ගොඩ නැගුණ. දැඩි ලෝභය මුල් කරගෙන. දැඩි ලෝභය අවිද්‍යා. හැබැයි දැඩි ලෝභය මුල් කරගෙන යම්කිසි ප්‍රාණඝාතයක් හෝ හොරකමක් වංචාවක් ආදී දියක් කළොත් එහෙම. ඒ මුල් කරගෙන කර්මපතයන් එතන කාය කර්මයක් වෙලා ඉවරයි. ඒක ද්වේෂයේ මුල් කරගෙන. මෝහයේ මුල් කරගෙන.
ඒ ආදි වශයෙන් කළොත් මිත්‍යා දෘෂ්ටියක් මුල් කරගෙන කළොත් හේතුයෙන් කර්මපතියක් සිද්ධ කරමු කියපු දෙයක් අරමත් මේ නවත්තලා හිටින් ඒක කර්මපතියක් වෙන්නේ කර්මයක් තියෙනවා මනෝ කර්ම වේදනා සංඥා විතරයි මනෝ සංකාර සිදිවිලි මනෝ සංකාර නෙමෙයි විතරක විචාරිය වචී සංකාර වචී සංකාර නම් සිතිවිලි වචී සංකාර සිතිවිලි ඇති අර කියන සත්‍යෙ මත කරනවා වේදනා සංඥා කියන එක මනෝ සංකාර දැනෙනවා හැදිනවා විතරයි ඈ අර කබල් කරකැහි විතරට ඔව් කර්මයක් වුණාට පස්සේ ප්‍රවෘත්ති පාර කොහේ හරි උපන්න ජන කර්මයකින් උපන්නහම අර කර්ම පතේකින් යම් උපත්තියක් ලැබුවොත් උපත්තිය ලැබුව දින ඊට පස්සේ පසුතලයේ හැදුනොත් අර මේ ප්‍රවෘත්ති පාකයක් වශයෙන් ඇදිලා දුක් කරදර දෙනවා යම් කිසි බුද්ධලේ කොහොමද ගහන්න පුළුවන් කොල්ලෙක් කියන්න පුළුවන් අල්ලබම් මුට්ටියක් තියෙනවා ගහමු ගලකින් මිනිහා ඉඳගෙන ඉන්න පුළුවන් ඔළුවේ කස්කේත් නැති වෙලාවක ඉඳපොත් මේ මුට්ටියවත් කොල්ලෝ දකින්න කොල්ලා ගහනවා ගලකින් प्रवृत्ति